අයිබෝවන් ඔබ ජාතික රූපවාහිනී දිවා ප්‍රවෘත්ති ප්‍රකාශයේ සමගින් මම චානකිනෝච් ප්‍රථමයෙන් දිවා ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ. කුළුබඩු නිෂ්පාදන අලෙවි මණ්ඩලයේ මාදිවෙල ශාඛාව ජනපතිගේ නිරීක්ෂණයට. තවත් ෆයිසර් එන්නත් මාත්‍රා ලක්ෂ 8ක් දිවයිනට. මෙරට රූපවාහිනී විකාශන ඩිජිටල් කරන ව්‍යාපෘතිය අද ආරම්භේ. ඉන්දිය රජය තෙරේසා මෞතුමියගේ පුණ්‍යාධාර පදනමට විදේශ ආධාර ලබා දීම අත්හිටුවයි. ජීවන් මෙන්ඩිස් අන්තර්ජාතික ක්‍රිකට් පිටියෙන් සමුගනී. දේශීය පුවත්. කුළුබඩු හා ඒ ආශ්‍රිත නිෂ්පාදන අලෙවි මණ්ඩලයේ මාදිවෙල ශාඛාව පසුගියදා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ නිරීක්ෂණයට ලක් වුණා. ගම සමග පිළිසඳර වැඩසටහනේදී මියුමුරේ ජනතාව කළ ඉල්ලීමකට අනුවයි එම අලෙවි මණ්ඩලය යලි ක්‍රියාත්මක කිරීමට ජනාධිපතිතුමා පියවර ගත්තේ. මුෂ්කර ප්‍රදේශවල ගොවීන්ගේ නිෂ්පාදන අලෙවිය හා ප්‍රවර්ධනය සඳහා පසුගිය අගෝස්තු මාසයේදී කුළුබඩු අලෙවි මණ්ඩලය ස්ථාපිත කෙරුණා. 1972 වර්ෂයේ ස්ථාපිත කරන ලද මෙම ආයතනය ජනාධිපතිතුමාගේ අවධානයට ලක්වන තෙක් පැවතියේ ලේඛනයට පමණක් සීමා වූ නිද්‍රාශීලී ආයතනයක් ලෙසයි. ගොවියාට උපරිම මිලක් පාරිභෝගිකයාට සහනයක් මෙන්ම ගුණාත්මක කුළුබඩු හා ආශ්‍රිත නිෂ්පාදනය සඳහා විදේශ වෙළඳපොළ අවකාශය සකසා දීම, වෙළඳපොළ පර්යේෂණ සම්බන්ධීකරණය, නියාමනය, පෝෂණය හා ඖෂධීය ගුණය පවත්වා ගැනීම වැනි අරමුණු රැසකට විධිමත් පිළියම් ලබා දීම මෙමගින් අපේක්ෂා කරනවා. කුළුබඩු අලෙවි මණ්ඩලයේ ශාඛා 10ක් පිහිටුවා තිබෙනවා. එහි 11 වෙනි ශාඛාව ලබන 31 වෙනිදා සෙවණගල නගරයේ විවෘත කිරීමට නියමිතයි. තවත් ෆයිසර් එන්නත් ලක්ෂ 8කට ආසන්න තොගයක් අද අලුයම මෙරටට රැගෙන ආවා. කොවිඩ් ප්‍රතිශක්තිකරණ වැඩසටහන යටතේ බූස්ටර් එන්නත ලෙස එම එන්නත් ජනතාවට ලබා දීමට නියමිතයි. මෙම එන්නත් තොගය මිලදීගෙන තිබෙන්නේ ශ්‍රී ලංකා ඖෂධ නීතිගත සංස්ථාව විසින්. එන්නත් තොගය රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාවේ ගබඩා සංකීර්ණය වෙත රැගෙන ගොස් තිබෙනවා. අද ලෝකේ පර්යේෂණ දත්වනි බොහොම පැහැදිලිව පෙන්ලා තියෙන දෙයක් තමයි මොනම එන්නතක් ලබා ගත්තත් මාත්‍රා දෙකම ලබා ගත්තත් කාලයත් එක්ක ශරීරයේ තියෙන ප්‍රතිශක්තිය නැත්නම් රෝගය පාලනය කරන්න තියෙන හැකියාව ක්‍රමානුකූලව අඩුවීමක් තියෙනවා. විශේෂයෙන්ම වයස්ගත අයටත් නිදන්ගත රෝග තත්ත්වයන් තියෙන අයගෙත් මේ අඩුවීම අනිත් අයට වඩා ශීඝ්‍රයෙන් සිද්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ උන් ඊටමත් ඉක්මනින් වැඩි අවධානයකට යොමු වීමේ අවස්ථාව තියෙනවා. ඉතින් මේ ඔක්කොම සැලකිල්ලටගෙන තමයි අපි බූස්ටර් එන්නත් මාත්‍රාව ලබා දෙන්නේ හැම කෙනෙක්ම ලබා ගන්න. දැන් විශේෂයෙන්ම 60ට වැඩි අය නිදන්ගත රෝග තත්ත්ව තියෙන අය ඉතාමත් වැඩි අවධානමක තියෙනවා. මොකද අදට ගත්තත් මරණ වලින් 80%ක් විතර සිද්ධ වෙන්නේ එම කණ්ඩායම. එතකොට ඔවුන් තමයි සංකූලතාවලට යන්නේ. බැරි වෙලාවත් අපි කියන ඔය අලුත් ප්‍රභේද ඇවිල්ලා හෝ නැතුව නැත. අපේ රටේ තියෙන ඩෙල්ටා ප්‍රභේදෙම නැවත ශීඝ්‍රයෙන් පැතිරෙන්න ගත්තොත් අනිවාර්යයෙන්ම ඔය 60ට වැඩි නැත්නම් නිදන්ගත රෝග තියෙන අය ඉතාමත් වැඩි අවධානමකටපත් වෙනවා. සංකූලතාව වැඩි වෙනවා. ඔවුන්ට මරණය වුණත් ඇති වෙනීම හැකියාව ඉතාමත් වැඩි. රට තුල ඊග්‍රේන් රෝගය පැතිරෙන්න ගත්තට පස්සේ කොච්චර එන්නත් කරන්නේ කළත් ඒකෙන් ලැබෙන ප්‍රතිඵල ඉතාමත් සීමිතයි. ඒක නිසා තමයි මේ සත්‍ය දෙක ඉතාමත් තීරණාත්මකයි. එතකොට එන්නත හැමෝම ලබා ගන්න, විශේෂයෙන්ම 60ට වැඩි නිදන්ගත රෝග තත්ත්වයන් තියෙන අය හැකි ඉක්මනට ලබා ගන්න. 20ට වැඩි හැමෝම මේ බූස්ටර් එන්නත ලබා ගත්තොත් අපේ අලුත් අවුරුද්දේ අපි දැන් මේ පටන් ගත්ත පාසල් පද්ධති විවෘත කරා, විශ්වවිද්‍යාල විවෘත කරා, එදිනෙදා රාජකාරී කටයුතු හැම දෙයක්ම වෙලා තියෙනවා. ඉතාමත් හොඳපත් මේ ඔක්කොම ප්‍රශස්ත විදියට මාර්ග උපදේශකයන්ට යටත් පවත්වාගෙන යන්න අපට පුළුවන් වෙනවා. වයස අවුරුදු 20ට වැඩි පුද්ගලයින්ට බූස්ටර් එන්නත ලබා දීම දිවයින පුරා සාර්ථකව ක්‍රියාත්මකයි. ඉක්මනට කරගත්තා. හොඳයි, සාර්ථකයි අතට. ගොඩක් හොඳයි. වැඩ පිළිවෙල නම් හොඳටම හොඳයි. ගණන් කරගත්තා. හොඳයි. මට කරගත්තා. කොවිඩ් ප්‍රතිශක්තිකරණ එන්නත් කරන වැඩසටහන යටතේ මෙරට ජනතාවට ලබා දී ඇති සමස්ත එන්නත් මාත්‍රා ප්‍රමාණය 3,33,69,982ක්. 1,59,85,385 දෙනෙකුට පළමු මාත්‍රාව ලබා දී තිබෙනවා. මාත්‍රා දෙකම ලබාගත් පිරිස 1,38,38,773ක්. බූස්ටර් මාත්‍රාව 35,50,824 දෙනෙකුට ලබා දී අවසන්. කොවිඩ්-19 රෝගය වැළඳුණු 458 දෙනෙකු ඊයේ මෙරටින් හඳුනා ගැනුණා. තවදුරටත් ප්‍රතිකාර ලබන පිරිස 9,522ක්. 248 දෙනෙකු ඊයේ සුවය ලබා තිබුණා. සුවය ලැබූ සමස්ත පිරිස 5,59,684ක්. කොරෝනා ඔමික්‍රෝන් ප්‍රභේදයේ ව්‍යාප්තියත් සමග ප්‍රංශයේ දැඩි නීති හඳුන්වා දී තිබෙනවා. ලිහිල් කර තිබූ නීති රැසක් යලි පැනවීමටයි ප්‍රංශ රාජ්‍යය පියවරගෙන ඇත්තේ. පසුගිය සෙනසුරාදා ලක්ෂයකට අධික කොරෝනා ආසාදිතින් පිරිසක් හමු වීමත් සමග ප්‍රංශ රජය මෙම නව නීති හඳුන්වා දී තිබෙනවා. ගෘහස්ත ශාලාවල උත්සවවලට සහභාගී විය හැකි පිරිස සීමා කිරීම ඇතුළු නීති රැසක් පැනවීමටයි ප්‍රංශ රජය පියවරගෙන ඇත්තේ. නව වසර උදාවන අවස්ථාවේ ඇඳරි නීතිය පනවා නොසිටීමට තීරණය කළ බව අග්‍රාමාත්‍ය ෂෝන් කැස්ටෙක් සඳහන් කරනවා.
අග්‍රාමාත්‍යවරයා පවසන්නේ කොරෝනා වසංගතයේ අවසානයක් නොමැති චිත්‍රපටයක් ලෙස හැඟෙන බවයි. එරට සමාජශාලා යලි දැනුම් දෙනතුරු වසා දමා තිබෙනවා. නිවසේ සිට වැඩ කරන ලෙස රජය එරට ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. ප්‍රංශයේ දෛනික කොරෝනා ආසාදිතයින්ගේ සාමාන්‍ය 70,000ක සීමාව ඉක්මවනවා. රෝහල් ගත කිරීමද ඉහළ ගොස් ඇති බවයි විදේශ මාධ්‍ය සඳහන් කරන්නේ. ඊට අමතරව යුරෝපා රටවල් රැසක් කොරෝනා නීති දැඩි කර ඇති බවයි වාර්තා වන්නේ. ජනතාවට අවධානයෙන් පසුවන ලෙසයි බ්‍රිතාන්‍ය සෞඛ්‍ය ලේකම් සජීඩ් ජාවේඩ් සඳහන් කරන්නේ. ඔහු ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ හැකි ඉක්මනින් එන්නත්කරණයට ලක්වන ලෙසයි. ඇමරිකාව කොරෝනා ආසාදිතින් සඳහා වන නිරෝධායන කාල සීමාව දින 10 සිට 5 දක්වා අඩු කර තිබෙනවා. ඉන් අනතුරුව තවත් දින 5ක් මුව ආවරණ පැළඳීම අනිවාර්ය වෙනවා. ඇමරිකාවේ ගුවන් කාර්ය මණ්ඩල කොරෝනා ආසාදනය වීමෙන් ගමන් දහස් ගණනක් අවලංගු කෙරුණා. ශ්‍රී ලංකාවේ රූපවාහිනී විකාශන ඩිජිටල් කරන ව්‍යාපෘතිය අද රාත්‍රී 7ට නිල වශයෙන් ආරම්භ කරනවා. ඒ ජපාන අන්තර්ජාතික සහයෝගිතා ආයතනයේ මූල්‍ය හා තාක්ෂණික ආධාර ඇතිවයි. ලෝපුරා රූපවාහිනී විකාශන පද්ධතිය වේගෙන් ඩිජිටල් කරණය වෙමින් පවතිනවා. එම නිසා එයට අනුගත නොවුනහොත් වර්තමානයේ භාවිත තාක්ෂණය යල් පැනගේ එකක් බවට පත්වීම වැළැක්විය නොහැකියි. මෙම අභියෝගයන් ජය ගැනීම සඳහාත් නාස්තිය පිටුදැක කාර්යක්ෂමතාව නැංවීම සඳහාත් රූපවාහිනී විකාශන ඩිජිටල් කරන ව්‍යාපෘතිය සැලසුම් කරනු ලැබුවා. ජනමාධ්‍ය අමාත්‍යාංශය විසින් මෙහි සියලු මෙහෙයුම් කටයුතු අධීක්ෂණය කරනු ලබනවා. ඩිජිටල් භෞමික රූපවාහිනී විකාශනය වෙත සංක්‍රමණය වීමෙන් නරඹන්නන් විකාශකයින් සහ රජය යන පාර්ශව තුනටම ප්‍රතිලාභ අත්වීම මෙහි විශේෂත්වයක්. රූපවාහිනී සංඥා දුර්වලතා ඉවත් කිරීම නිසා සුපැහැදිලි දසුන් සහිත වැඩසටහන් නැරඹීමේ අවස්ථාව ප්‍රේක්ෂකයාට උදා වෙනවා. බහු රූපවාහිනී ඇන්ටනා ඉවත් කොට එක් ඇන්ටනාවකින් සියලු රූපවාහිනී නාලිකා ග්‍රහණය කර ගැනීමට හැකිවීම ඩිජිටල් කරණයේ තවත් වාසියක්. මෙහි සමාරම්භක උත්සවයේ ජනමාධ්‍ය අමාත්‍ය ඩලස් සලහ පෙරමුණ මහතාගේ ප්‍රධානත්වයෙන් අද සවස කොළඹ පෞද්ගලික හෝටලයකදී පැවැත්වීමට නියමිතයි. එක රටක් එක නීතියක් සඳහා වූ ජනාධිපති කාර්යසාධක බලකායට හැටන් ප්‍රදේශයේ ජනතාවගේ අදහස් ලබා ගැනීම ඊයේ සිදු කළා. ඒ හැටන් තොණ්ඩමන් වෘත්තීය පුහුණු මධ්‍යස්ථානයේදී එක රටක් එක නීතියක් සඳහා වූ ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන් ඇතුළු කමිටු සමාජිකින්ද කමිටුවේ ලේකම් ජනාධිපති ජ්‍යෙෂ්ඨ සහකාර ලේකම් ජීවන්ති සේනානායක මෙනවිය ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. ජනතාව දැඩි උනන්දුවකින් කාර්යසාධක බලකායට අදහස් ලබා දෙන බවයි පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන් කියා සිටියේ. පොදු අදහස මේ ප්‍රජාවගේ සියලුම ජන කොටස් වලට සංවර්ධන අවස්ථා සමානව ලැබිය යුතුයි කියන එක. ඒ වගේම මේ ආනයනික නීති පද්ධතියකින් අපිට බැරි වෙලා තියෙනවා මේ ජාතික ඒකාබද්ධතාවය හදන්න. ඒ වගේම එක ජාතියක් විදිහට ගොඩනැගෙන්න. ඒක නිසා මේ විදේශිකයන් ගෙනාපු නීති අනපනත් දැන්වත් ඉවත් කළා. එක නීතියක් රට තුල ස්ථාපිත කරන්න කියලා යෝජනාව අපිට ඉදිරිපත් වුණා මේ ජනතාවගේ. කිසිම ජනනායකයෙක් මේ රටේ එක නීතියක් පිළිබඳ අදහසක් කල්පනා කරේ නෑ. අර පරණ දේවල්ම කරපින්නා ගියා මිසක්. ඉතින් ජනාධිපතිතුමා යම් යම් හොඳ ක්‍රියාමාර්ග ගනිමින් ඉන්නවා. ඒ කියන්නේ රට අනාගත අභිවෘද්ධිය වෙනුවෙන් හොඳ පදනම් සකස් කරමින් ඉන්නවා. අපි කියන්නේ උඩුගම්බලා යනවා කියලා. ඉතින් ඒක වෙහෙසකර වැඩක්. අවාසනාවකට අපි බලාපොරොත්තු වෙච්ච හුඟක් දේවල් මේ රට වෙනුවෙන් මුදුන් පමුණුවා ගැනීමට තිබුණු අවස්ථා ටික ටික මගහැරමින් පවතිනවා. මොකද කිසිවෙක් බලාපොරොත්තු නොවුණු ආකාරයේ වසංගතයකට අපිට මුහුණ දෙන්න සිද්ධ වුණා. තුමා බලයට ඇවිල්ලා ඉතාම කෙටි කාලයක් ඇතුළේ. හැබැයි ඔබ බලන්න මහ ජනතාවට ඒකේ ගාණක් නැහැ. ලෝකෙ මං හිතන්නේ කිසිම රටකට බැරි වුණා සියලු ප්‍රජාවට වැක්සින් ටික දීලා ඉවරයක් කරගන්න. දැන් මෙහි තුන්වෙනි මාත්‍රාවක් දීලා ඉවරයි. ඉතින් ඒ වගේ ඉතාම දුෂ්කර අවස්ථා තරණය කරලා තියෙනවා. නමුත් අවාසනාවකට ගත කරමින් ඉන්න අවස්ථාවේ තියෙන අර්බුද වඩා තීව්‍ර ලෙස ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. ඒ නිසා අර ජාතික ප්‍රතිපත්ති සකස් කරමින් යම් ප්‍රබුද්ධ සංවාදයකට තිබිච්ච ඉඩකඩ ඇහිරලා තියෙනවා. ඒ උනත් මේක ජයග්‍රහණය කරගන්න නොහැකියාවක් නැති වෙයි. දුම්රිය ස්ථානාධිපති සංගමය සහ ප්‍රවාහන රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුකම මහතා අතර විශේෂ සාකච්ඡාවක් අද පැවැත්වෙනවා. ඒ දුම්රිය ස්ථානාධිපති සංගමය ගෙන යන වැඩ වර්ජනය පිළිබඳ සාකච්ඡා කිරීමටයි. ඉල්ලීම් කිහිපයක් මුල් කරගනිමින් දුම්රිය ස්ථානාධිපතිවරුන්ගේ සංගමය ගෙන යන වැඩ වර්ජනය හේතුවෙන් භාණ්ඩ බෙදා හැරීම් වලට බාධා එල්ල වී තිබෙනවා. ඒ ඉන්ධන සිමෙන්ති සහ තිරිඟු පිටි ප්‍රවාහන කටයුතු වලින් දුම්රිය ස්ථානාධිපතිවරුන් ඉවත් වීමත් සමගයි. තම වෘත්තියට අහිතකර ආකාරයෙන් දුම්රිය ස්ථානාධිපතිවරුන්ගේ ඉල්ලීම් වලට විසඳුම් ලබා දීමට ක්‍රියා නොකරන ලෙසයි දුම්රිය එන්ජින් රියදුරු සංගමය බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ. සිය ඉල්ලීම් වෙනත් කිසිදු වෘත්තියකට අහිතකර නොවන බවයි ස්ථානාධිපති සංගමය සඳහන් කරන්නේ. වර්ජනයෙන් ප්‍රවේශපත්‍ර නිකුත් කිරීම, පාර්සල් බාර ගැනීම, මාසික වාර්තා දීම ඇතුළු සේවාවන් රැසකට බාධා එල්ල වී තිබෙනවා.
අද රතු එළිය මීතොට මුල්ල ජල ගැටලුවට ලැබුණු විසඳුම පිළිබඳවයි. මීතොට මුල්ල පෙරේරා මාවතේ ජනතාවගේ ජල සැපයුම පිළිබඳ ගැටලුව රතු එළිය හෙළි කළේ ඉකුත් වසරේ සැප්තැම්බර් 6 වෙනිදා. එහිදී පෙන්වා දුන්නේ වසර 10ක පමණ සිට ඔවුන්ට දෛනිකව ජලය හිමිවන්නේ අලුයම් කාලයේ පමණක් බවයි. පාන්දර දෙකට විතර වතුර එනවා. ඊට පස්සේ අපි තියෙන ගෙදර තියෙන මුට්ටියට ඊටන් වතුර පුරවනවා. ඊට පස්සේ 4:00 පහ වෙනකොට ඒ වතුර ටික නතර වෙනවා. පාන්දර 3:00 නාලා රෙදි චෝදන්න. දෙකයි නිදිය ගන්නකොට 12 තමයි වතුර එන්නේ. බෝතල් වලට බැරල් වලට හැම ගෙදරම ඇති බෝතල් වල. ඊට ප්‍රතිචාර දක්වමින් ජල සම්පාදන අමාත්‍යවරයාගේ සම්බන්ධීකරණ නිලධාරීවරයා ඊට පසු දිනම ජල සම්පාදන මණ්ඩලයේ නිලධාරියෙකු සමග අදාළ ගැටලුව පිළිබඳ සොයා බැලීමට පියවර ගත්තා. ජල ගැටලුව සම්බන්ධයෙන් අදාළ බලධාරීන්ගේ අවධානය යොමු වීමෙන් අනතුරුව අද වන විට ඊට විසඳුම් ලැබී තිබෙනවා. ඒ අනුව ජනතාවගේ ජල අවශ්‍යතාව සපුරාලමින් දැන් පැය 24 පුරා ජලය සැපේනවා. අර රතු එළිය වැඩසටහනින් තමයි අපි මේ වතුර නැති ප්‍රශ්නේ ගැන මුලින්ම කතා බහ කරේ. ජාතික රූපවාහිනියේ වැමි රතු එළිය වැඩසටහනින් මේ ඇවිල්ලා අපිට මේ කරපු උදව්වට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ජලය එනකොට අපිට ලොකු සතුටක් දැනෙනවා. අපි වතුර නැති කාලෙදී පිළිගන්න අපිට ඉස්සල්ලාම ආවේ රූපවාහිනී සංස්ථාවේ රතු එළිය කියන වැඩසටහන. අපි එකපාරක් නෙමෙයි දෙපාරක් නෙමෙයි තුන් පාරක් නෙමෙයි අපි හැමදාම ස්තුතිවන්ත වෙනවා රූපවාහිනී සංස්ථාවේ රතු එළිය වැඩසටහනට. අද පේනවා ඇති මීතර මුලේ පෙරරමාවතේ නානකාමර හිස් වෙලා තියෙනවා. මේ දවල්ටත් අද හැම ගේකට වතුර එන හින්දා අද ඔවුන් මේ නානකාමරේ දිහා බලන්නෙත් නැහැ. ඇත්තටම ඒක අපිට ලොකු සතුටක්. ජනතා ගැටලු සම්බන්ධයෙන් මහජන නියෝජිතින් අවශ්‍ය පියවර ගැනීම සතුටට කරුණක්. ජනතා ගැටලු පිළිබඳ රතු එළිය නිරන්තර අවධානයෙන්. විරාමයෙන් අනතුරුව තවත් ප්‍රවෘත්ති බලාපොරොත්තු වන්න. කෝටිය ඔබ ඇලි ජාතික රූපවාහිනියේ දිවා ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් රට තුළ ක්‍රියාත්මක කාබනික වගාවට සමගාමීව පොල් වගා කිරීමට රජය පියවරගෙන තිබෙනවා. පොළොන්නරුව හතරැස්කොටුව සිංහගම ගම්මානයෙන් වැඩසටහන ඊයේ ආරම්භ කෙරුණා. මෙම ව්‍යාපෘතිය පොල් වගා කිරීමේ මණ්ඩලය හා නෙස්ලේ ලංකා සමාගම එක්වයි ක්‍රියාත්මක කරන්නේ. නව ව්‍යාපෘතිය යටතේ පොල් පැල සඳහා කාබනික පොහොර පමණක් භාවිත කරනවා. ලබන වසරේ හෙක්ටාර 800ක පොල් වගා කිරීමට නියමිතයි. ඊට අවශ්‍ය තාක්ෂණික දැනුමද ගොවීන්ට ලබා දෙනවා. සෞභාග්‍ය නිෂ්පාදන ගම්මාන ව්‍යාපෘතිය යටතේදී වූ අලෙවිසැල් 15ක් ඊයේ ජනතා අයිතියට පත් කෙරුණා. ඒ මින්නේරිය මිනිහිරි ගම ප්‍රදේශයේදී. ඊට වැය කෙරුණු මුදල රුපියල් කෝටි 3ක්. සමගිපුර හා බත්ගම්පත්තු යන ගම්මානවල ජනතාවට ඉන් සෙත සැලසෙනවා. මේ අවස්ථාව සඳහා පාර්ලිමේන්තු මන්ත්‍රී අමරකීර්ති අතුකෝරළ මහතා සහභාගී වී සිටියා. වැවිලි කර්මාන්ත ශේෂ්ත්‍රයේ ලබාගත් ඉහළම අපනයන ආදායම මේ වසරේ ලබාගෙන ඇතැයි වැවිලි කර්මාන්ත අමාත්‍ය රමේෂ් පතිරණ මහතා පවසනවා. සිලෝන් තේ නාමය ආරක්ෂා කර ගැනීමට රජයේ ගත හැකි සෑම පියවරක්ම ගන්නා බවයි අමාත්‍යවරයා ප්‍රකාශ කළේ. කුඩා තේවතු සංවර්ධන අධිකාරියේ කාර්ය මණ්ඩල ඇගීමේ සම්මාන උළෙලට එක්වමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. උත්සවය පැවැත්වුණේ බත්තරමුල්ල අපේගම පරිශ්‍රයේදී. මෙරටතේ අපනයනයට 70%ක් පමණ දායකත්වය ලබා දෙන 4,50,000ක් වූ කුඩා තේවතු හිමියන්ට විශාල සේවාවක් සපයන කුඩා තේවතු සංවර්ධන අධිකාරියේ කාර්ය මණ්ඩලයයි මෙලෙස ඇගීමට ලක්ුණේ. වැවිලි කර්මාන්ත අමාත්‍ය වෛද්‍ය රමේෂ් පතිරණ සහ රාජ්‍ය අමාත්‍ය කනක හේරත් යන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන් සම්මාන උළෙල පැවැත්වුණා. 2021 වසර ශ්‍රී ලංකාවේ වැවිලි කර්මාන්ත ක්ෂේත්‍රයේ ස්වර්ණමය වසරක්. අපේ ඉතිහාසයේ ලබන වැඩිම අපනයන ආදායම රබර් වලින්, කුරුඳු වලින්, පොල් වලින් අපි ලබන්නේ 2021 වසරේ. අපේ සමස්ත අපනයන ආදායම ඩොලර් බිලියන 4කට ආසන්න වෙනවා. අපේ ඉතිහාසයේ ලබන වැඩිම අගය. හැබැයි මේ වසරේ අපිට තේ වලින් ඉහළ විලක්කයකට යා හැකිව තිබුණු තත්ත්වයන් යම් පමණකට මගහැරී ගියා. ඒත් මේ වසරේ විපුරෝකතනය කරන ආකාරයට අපිට කිලෝ මිලියන 305ක අතර ඉලක්කයකටත් යන්න පුළුවන් වෙයි. ඒ ගේ වසරේ අපි ලබාගත් කිලෝ මිලියන 279ට සාපේක්ෂව හොදා ගියා. හැබැයි මේ ක්ෂේත්‍රයේ ඇතිවෙච්ච යම් ගැටලු නිසා අපිට අපේ ඉලක්කය යම් පමණකට පසුබට වී තිබෙන බව පැහැදිලි වී තිබෙනවා. අපේ තේ කිලෝ එකක සාමාන්‍ය මිල ඇමරිකානු ඩොලර් 3.5ක් වෙනවා නම් කෙන්යාවේ තේ කිලෝ එකක මිල ඩොලර් 2.5යි. ඉන්දියාවේ එක ඩොලර් 2.5යි 3යි අතර. ලෝකයේ වැඩිම මිලට අලෙවි වන තේ අපේ තේ. හැබැයි අපි
ඒ අපනයනය කරන ප්‍රධාන රටවල් සෑම එකකම ආර්ථික සහ සමාජ අර්බුද රුසියාවේ, ඉරාකයේ, ඉරානයේ, සිරියාවේ, ලිබියාවේ උන් ආර්ථික වශයෙන් පීඩනයට පත් වෙලා ඉන්නකොට ඔවුන් බලන්නේ මිල අඩු තේ එකක් මිලදී ගන්නට. නිසා අපි මේ පිළිබඳව අවධානය යොමු කරන්න අවශ්‍යයි. ඒ නිසා අපිට මිල පැත්තේ විශාල වැඩිවීමක් බලාපොරොත්තු වෙන්න බෑ අපේ ආනයනකරුවන්ගේ පැත්තෙන්. එහෙනම් අපි කළ යුත්තේ කුමක්ද? අපේ නිෂ්පාදන පිරිවැය අඩු කර ගැනීම පිණිස නිෂ්පාදන ඵලදායීතාවය වැඩි කර ගැනීමයි. සේවා කාලයේ වසර 25ක් සම්පූර්ණ කළ අධිකාරී තේ පර්යේෂක නිලධාරීන්, පරිපාලන නිලධාරීන්, ව්‍යාපෘති නිලධාරීන්, කළමනාකරණ සහකාර නිලධාරීන් ඇගයීම මෙහිදී සිදු වුණා. ගෙවුණු වසර තුල අපේක්ෂිත කාර්යයන් සාර්ථක කර ගැනීම සඳහා ඔවුන් ලබා දුන් දායකත්වයේ වෙනුවෙන් ඔවුන්ට සහතිකපත් පදක්කම් සහ සම්මාන මෙහිදී ලබා දුන්නා. වැවිලි කර්මාන්ත අමාත්‍යාංශයේ සහ රාජ්‍ය අමාත්‍යාංශයේ ලේකම්වරුන්, කුඩා තේවතු සංවර්ධන අධිකාරියේ සභාපති, අධිකාරී නිලධාරීන් ඇතුළු පිරිසක් මේ අවස්ථාවට එක්ව සිටියා. තවත් දේශීය පුවත් කිහිපයක් ලුහුඩින්. හඟුරුන්කිත ප්‍රදේශයේ කුඩා ජලවිදුලි බලාගාරයක් ජාතික විදුලි බල පද්ධතියට එක් කර තිබෙනවා. ඒ ඉදිකර ඇත්තේ මන්දාරම් නුවර කොළපතන ඔය හරහා ගලා බසින ජල පහර උපයෝගී කොටගෙන ප්‍රදේශයේ ජනතාව විසින් ඉන් ඍජුව වක්‍ර රැකියා 50ක් නිර්මාණය වන බවයි අප වාර්තාකරු පවසන්නේ. වැය කර ඇති මුදල රුපියල් කෝටි 30ක්. එමගින් මෙගාවොට් දෙකක් ජාතික විදුලි බල පද්ධතියට එක් කරනවා. ඒ ඉදිරියේදී මෙගාවොට් 4ක් දක්වා ඉහළ නැංවීමටයි සැලසුම් කර ඇත්තේ. ගල්ල කරාපිටිය සයිමහල් මාතෘ රෝහලේ ඉදිකිරීම අමාත්‍ය කෙහෙලි රඹුක්කල්ල මහතා පසුගියදා නිරීක්ෂණය කළා. ඒ ඇඳන් 600කින් ශල්‍යාගාර 6කින් නවජන් මහා දැඩිසත්කාර ඒකක 2කින් සමන්විතයි. මේ දකුණු පළාතේ ඉදිකරන ප්‍රථම මාතෘ රෝහලයි. වැකරන මුදල යුරෝ මිලියන 28ක්. පාසල් සිසුන් 30 දෙනෙකුට ශිෂ්‍යත්ව පිරිනැමීම කොළඹදී පසුගියදා සිදු කෙරුණා. රුපියල් 5000ක ශිෂ්‍යත්වයක් මාසිකව වසර 3ක් ඔවුන්ට හිමිවනවා. ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්නේ මාකඳුරු පදනම විසින්. මෙන්මාර රජයේ 73 වෙනි නිදහස් දිනය නිමිත්තෙන් මෙරට මහා සංඝරත්නයට සම්මාන ප්‍රදානය ඊයේ සිදු කෙරුණා. ඒ මෙරට මියන්මාර් තානාපති කාර්යාලය අනුග්‍රහයෙන් පිළියන්දල තුම්බෝවිල ශ්‍රී සද්ධර්මාරාම පුරාණ විහාරස්ථානයේදී සියම් මහනිකායේ ඌව පාර්ශවයේ කොළඹ නවකෝරළේ හා නව තොටමුණේ ප්‍රධාන සංඝනායක පූජ්‍ය තුම්බෝවිල ධම්මරතන ස්වාමින් වහන්සේ වෙත මහා සද්ධම්ම ජෝතික දජ සම්මාන උපාධිය පිරිනැමුණා. මේ අවස්ථාවට මහාචාර්ය පූජ්‍ය ගල්ලැල්ලේ සුමනසිරි නායක ස්වාමින් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නය සහ මෙරට මියන්මාර් තානාපති හන්තු අමාත්‍ය ගාමිණී ලොකුගේ යන මහත්වරුන් සහ රාජ්‍ය නිලධාරීන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. කොරෝනා රෝගීන් රැකත් වෑන් රථයක් පානදුර අලුබෝමුල්ල ප්‍රදේශයේදී අනතුරට ලක්වීමෙන් පුද්ගලයෙකු මිය ගියා. නවතා තිබූ ලොරි රථයක සහ යතුරු පැදියක ගැටීමෙන් අනතුර සිදු වුණා. බලංගොඩ ප්‍රදේශයේ සිට කොරෝනා ආසාදිතයින් කොළඹ බලා රැගෙන යමින් සිටියේදී අනතුර සිදු ඇත්තේ. LPT ප්‍රාදේශීයකම් කොට්ටාසේ කිතුල් ආශ්‍රිත නිෂ්පාදන කර්මාන්තයේ යෙදී සිටින 143 දෙනෙකු සඳහා උපකරණ පිරිනැමීම LPTයේදී ඊයේ සිදු කෙරුණා. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී ගීතා කුමාරසිංහ මහත්මියගේ ප්‍රධානත්වයෙන් සෞභාග්‍ය නිෂ්පාදන ගම්මාන වැඩසටහන යටතේ මේ ක්‍රියාත්මකයි. ඊට වැය කර ඇති මුදල රුපියල් ලක්ෂ 10ක්. දරුවන් 300 දෙනෙකුට පොත් ඇතුළු ත්‍යාග බෙදා දීමක් මීගමුව එන්තුකාල දොන් බොස්කෝ දේවස්ථානයේදී නත්තල්දා සිදු කෙරුණා. විදේශගත ශ්‍රී ලාංකිකයෙකු ඊට ප්‍රතිපාදන ලබා දී තිබෙනවා. මීට සමගාමීව නත්තල් දින සැමරුම් රැසක් එන්තුකාල දොන් බොස්කෝ දේවස්ථානයේදී පැවැත්වුණා. දැන් විදේශ පුවත්. තෙරේසා මෞතුමියගේ පුණ්‍යාධාර පදනමට විදේශ ආධාර ලබා දීම ඉන්දියා රාජ්‍ය අත්හිටුවා තිබෙනවා. ඒ ඉදිරි වසර සඳහා විදේශ ආධාර ලබා ගැනීමේ බලපත්‍රය අලුත් කිරීම ප්‍රතික්ෂේප කිරීමෙන් ඉන්දියා ස්වදේශ කටයුතු අමාත්‍යාංශයේ ඉකුත් නත්තල්දා නිවේදනය කළේ එම පුණ්‍යාධාර පදනමෙන් නිසි සේවයක් සිදු වී නොමැතිවීම මෙම තීරණයට හේතු බවයි. ඇතැම් හින්දු දැඩි මතධාරී පාර්ශව චෝදනා කරන්නේ තෙරේසා මෞතුමියගේ පුණ්‍යාධාර පදනම ඔවුන්ගේ මුදල් අන්‍යාගමිකයන් ක්‍රිස්තියානි ආගමට හැරවීමට යොදා ගන්නා බවටයි. කෙසේ වෙතත් තෙරේසා මෞතුමියගේ පුණ්‍යාධාර පදනම එම චෝදනා ප්‍රතික්ෂේප කරනවා. මෙම පදනම 1950 වසරේදී ආරම්භ කරනු ලැබුවේ තෙරේසා මෞතුමිය විසින් ඉන්දියාවේ කල්කටා නගරයේදී. රෝමානු කතෝලික කන්‍යා සොහොයුරියක වූ තෙරේසා මෞතුමිය 1979 දී නොබෙල් සාම ත්‍යාගයෙන්ද පිදුම් ලැබුවා.
ඒ ඇය සිදු කරනු ලැබූ මානුෂවාදී ක්‍රියාකාරකම් හේතුවෙන් තෙරේසා මෞතුමිය මියගොස් වසර 19කට පසු එනම් 2016 දී ශුද්ධෝත්තම ෆ්‍රැන්සිස් පාප් වහන්සේ විසින් ඇයව ශාන්තුවරියක් ලෙස නම් කරනු ලැබුවා. ඇෆ්ගනිස්තාන කාන්තාවන්ට තනිවම දුරගමන් හෝ සංචාරය කිරීම තලිබාන් සංවිධානය තහනම් කර තිබෙනවා. ඔවුන් එලෙස දුර සංචාරය කරන්නේ නම් අනිවාර්යයෙන්ම පිරිමි ඥාතියෙකු සමග යා යුතුයි. විදේශ මාධ්‍ය පවසන්නේ ඇෆ්ගනිස්තානය යලි 2001 වසරට පෙර පැවති තත්ත්වයට පත්වෙමින් සිටින බවයි. බොහෝ කාන්තාවන්ට රැකියා කිරීම තහනම් කර තිබෙනවා. එපමණක් නොව ගැහැණු දරුවන්ට අධ්‍යාපනය ලබා ගැනීම සඳහාද දැඩි සීමා පනවා ඇති බවයි වාර්තා වන්නේ. මේ වසරේ අගෝස්තු මාසයේදී තලිබාන් සංවිධානය ඇෆ්ගනිස්තානයේ පාලන බලය අල්ලා ගැනීමත් සමග එරට කාන්තාවන්ගේ අයිතිවාසිකම් සුරකින බවට සහතික වුණා. දැනටත් ඔවුන් කාන්තාවන්ට එරෙහි දැඩි නීති රීති රැසක් පනවා තිබෙන බවයි වාර්තා වන්නේ. Anti-Taliban protests led by women in recent weeks. But their message was also that under Islam, women have not only the right to study, but also... දැන් ක්‍රීඩා පුවත්. ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩක ජීවන් මෙන්ඩිස් ජාත්‍යන්තර ක්‍රිකට් පිටියෙන් සමු ගැනීමට තීරණය කර තිබෙනවා. ට්විටර් සටහනක් තබමින් ජීවන් මෙන්ඩිස් ඔහුගේ සමු ගැනීම ප්‍රකාශයට පත් කර තිබුණා. 2010 වසරේ ජාත්‍යන්තර වරම් හිමි කරගත් ජීවන් මෙන්ඩිස් එක්දින තරඟ 58කට සහභාගී වී කඩුළු 28ක් සහ ලකුණු 636ක් ලබා සිටියා. 2020 තරඟ 22කට සහභාගී වී ඇති ජීවන් මෙන්ඩිස් කඩුළු 12ක් හා ලකුණු 207ක් ලබා තිබෙනවා. අවසන් වරට ඔහු ජාත්‍යන්තර තරඟයක් ක්‍රීඩා කර ඇත්තේ 2019 වසරේදී. ජාතික රෝද සපත්තු ශූරතා තරඟාවලිය ඊයේ ආරම්භ වුණා. ජාතික ආධුනික හා කනිෂ්ඨ යන කාණ්ඩ යටතේ තරඟ පැවැත්වෙනවා. දිස්ත්‍රික්ක 11ක ක්‍රීඩක ක්‍රීඩිකාවන් 200කට ආසන්න පිරිසක් ඉටෙක්ව සිටිනවා. ඒ සමගින් ජාතික රූපවාහිනිය දිවා ප්‍රවෘත්ති ප්‍රකාශය නිමාවට පත් වෙනවා. අයිබෝවන්.